PUBG ගහන උන් හිතාගෙන ඉන්නේ ලෝකේ තියෙන හොඳම ගේම් එක PUBG කියලා. ග්‍රැෆික් තිබ්බ පළියට ඒක එහෙම වෙන්නේ නෑ. PUBG ගහන සෙට් එක මගෙන් අහනවා ඇයි Free Fire game එකේ ජනෙල් දොරවල් නැත්තේ කියලා. Free Fire game එකේ ජනෙල් දොරවල් නැති වෙන්න හේතුව තමයි PUBG game එකේ වගේ කිලෝමීටර ගණන් දුර හැංගි හැංගි වෙඩි තියාගෙන හැංගි මුත්තන් කරන්නේ නෑ. Free Fire කියන්නේ තනිකරම රෂ් ගේම් ප්ලේ එකක් තියෙන ගේම් එකක්. කොටින්ම කියනවා නම් ස්නයිපර් ෂොට් පත්තු වෙන්නේ කන ගාව. එනමි ඇවිල්ලා රෂ් කරද්දි ජනෙල් දොරවල් ඇර ඇර ඉන්න. පිස්සුද හලෝ. එනමි ඇවිල්ලා රෂ් කරද්දි අපි නම් කරන්නේ ගහන එක. ජනෙල් දොරවල් ඇර ඇර ඉන්නේ නෑ. PUBG ගහන සෙට් එකට ඊළඟට තියෙන ලොකුම ප්‍රශ්නේ තමයි අපේ වෝල් ගැහිල්ල. ඒ කට්ටිය කිණ්ඩියට කියන්නේ අපි තාප්ප බඳිනවලු. ඒක නම් ඒ කට්ටිය කියන්නේ ඉරිසියාවට. මොකද ඔය PUBG map ලොකුයිනේ. ඕවයි මැද ඕපන් ග්‍රවුන්ඩ් එක සෙට් වුණාට පස්සේ වටේම ඉන්න එනිමින්ගෙන් බුලට් ටික කාලා මැරිලා යන්න වෙනවනේ. කිසිම කවර් එකක් නෑනේ. ඉතින් PUBG ගහන සෙට් එකටත් වෝල් ඕන. ඒක හිත යටින් තියාගෙන අපිට ඉතින් කිණ්ඩියට එක එක ඒවා කියනවා. අපි තාප්ප බඳිනවලු, මේසන් වැඩ කරනවලු. මං දන්නේ නෑ ඉතින් PUBG කම්පැනිට කියන්න මහා රික්වෙස්ට්.